සාමාන්‍යයෙන් YouTube review එකක් බලලා ෆෝන් එකක් මිලදී ගන්න ආසන්න වශයෙන් රුපියල් 50000ට වඩා අඩු ෆෝන් එකක් මිලදී ගන්න අය තමයි බහුතරයක් ඉන්නේ. මම කියන්නේ නැහැ ෆ්ලැග්ෂිප් ඩිවයිස් YouTube review බලලා මිලදී ගන්න අය නැහැ කියලා. නමුත් බහුතරයක් ඉන්නේ රුපියල් 50000ට වඩා අඩු devices මිලදී ගන්න අය. ඉතින් ඒකින්ද මම පුළුවන් තරම් ඉස්සරහට බලනවා රුපියල් 50000ට වඩා අඩු entry level වගේම budget segment එකේ තියෙන mobile phone පුළුවන් තරම් වැඩිපුර වලට අරන් එන්න. ඒකෙදි මම device කිහිපයක් දැනට මිලදී අරන් තියෙනවා. විශේෂයෙන්ම Oppo A52 ඒ වගේම Vivo Y30 Y50 එක්කම Samsung සමාගමෙත් M31 M11 M21 21s වගේ devices කිහිපයක්. ඉතින් ඒකෙදි මම මුලින්ම තෝරගත්තා Samsung සමාගමේ රුපියල් 30000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් මෙන්න මේ Samsung M11 එක ගැන මම මුලින්ම කරන්න. ඉතින් අද අපි කතා කරමු මෙන්න මේ Samsung M11 device එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මම මුලින්ම සඳහන් කරා වගේ මේක ආසන්න වශයෙන් රුපියල් 30000ට මිලදී ගන්න පුළුවන්. ඔෆිෂියල් ප්‍රයිස් එක නම් තියෙන්නේ රුපියල් 30999ක් විදියට. මෙන්න මේ Samsung M11 කියන device එක ඔයාලට පාට 3කින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මගේ අතේ නම් තියෙන අද මේකේ black version එක. කොහොම වුණත් මේකේ සම්පූර්ණ build එකම අපිට බලා ගන්න හම්බෙන්නේ plastic material එකකින්. ඒ කියන්නේ polycarbonate වලින්. ඒ වගේ මේ black එක නම් සම්පූර්ණයෙන්ම matte finish එකක් තියෙන්නේ. ඉතින් ඒකෙන්ද මේ device එක පාවිච්චි කරනකොට ඔයාලගේ අතේ තියෙන fingerprint නම් මේකට කොයි වෙලාවකත් ඇලෙනවා අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේක plastic හින්දා පොඩ්ඩක් නැත්තම් හීරෙන්න බලනවා. ඉතින් ඒකෙන්ද අනිවාර්යයෙන්ම මම recommend කරනවා මේකට back cover එකක් පාවිච්චි කරන්න කියලා. ඒ වගේම තමයි මේකේ back එක සම්පූර්ණයෙන්ම curve වෙලා තියෙනවා හතර පැත්තෙම. ඉතින් ඒක නිසා මේක පාවිච්චි කරනකොට අතර ගොඩක් හොඳට comfortable ගතියක් තියෙනවා. ඒත් එක්කම බෑක් එකේ අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තියෙනවා. ඒ වගේම මේකේ ෆින්ගර්ප්‍රින්ට් එකක් තියෙන්නේ බෑක් සයිඩ් එකේමයි. ඒ වගේම තමයි මේකේ බටන්ස් ගත්තොත් හැම ඩිවයිස් එකකම තියෙනවා වගේ දකුණු පැත්තේ වොලියුම් රොකර්ස් වගේම පවර් බටන් එක බලා ගන්න පුළුවන්. හැබැයි මේ බටන් වල දකින විශේෂත්වයක් තමයි මේක සාමාන්‍ය මම පාවිච්චි කරපු අනිත් ඩිවයිස් වලට සාපේක්ෂව ටිකක් ටයිට් විදියට තමයි මේක ෆීල් වෙන්නේ. ඉතින් ඒකින්ද මේක ප්‍රෙස් කරනකොට නම් පොඩි ප්ලාස්ටික් ෆීල් එකක් වැඩිපුර දැනෙනවා. ඒත් එක්කම ඩිවයිස් එකේ උඩ 3.5mm හෙඩ්ෆෝන් පෝට් එක සහ noise cancellation mic එක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් කම්පැනිස් entry level වගේම budget device වල noise cancellation mic එකක් include කරන්නේ නැහැ. හැබැයි මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම වම් පැත්තේ SIM tray එක තියෙනවා. මේක 3 card slot එකක්. එකපාර SIM දෙකක් වගේම මේකේ capacity එක මදි නම් ඔයාලට SD card එකක් වැඩිපුර දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි පල්ලෙහාට આવතෙන් අපිට බලා ගන්න පුළුවන් main microphone එක, ඒ වගේම main speaker එක වගේම USB type C port එකක්. ඒ වගේම තමයි මේකේ design එක ගැන කතා කරද්දී මේකේ screen එක ගැන කතා කරන්නත් ඕනේ. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.4ක TFT HD plus screen එකක්. ඒ වගේම තමයි Infinity O cutout එකක් තමයි තියෙන්නේ. Infinity O cutout එක ගැන නම් මට කිසිම complaint එකක් නැහැ. හැබැයි Samsung device එකක් ගන්න හුඟ දෙනෙක්ගේ බලාපොරොත්තු තමයි ගොඩක් හොඳ කලර්ස් තියෙන ඩිස්ප්ලේ එකක් තියෙන එක. සාමාන්‍යයෙන් මෙයාලගේ හැම ඩිවයිස් එකම අපිට super AMOLED panel එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ TFT ඩිස්ප්ලේ එකක්. අඩුම ගානේ මේකට IPS LCD එකක්වත් දැම්ම නම් මීටත් වඩා හොඳයි කියලා තමයි මගේ නම් අදහස. හැබැයි මේකේ brightness සහ contrast ගත්තොත් ගේ ඇතුළකදී පාවිච්චි කරනකොට මාරම හොඳයි. හැබැයි outdoor වලදී නම් මට ගොඩක් satisfy වෙන්න නම් මේකේ brightness බලා ගන්න හම්බුනේ නැහැ. හැබැයි 30000ට වඩා අඩු ඩිවයිස් එකක් හින්දා මට ඒක ගැනත් ලොකුවට කියන්න දෙයක් නැහැ. හැබැයි මීට වඩා රුපියල් 10000ක් ඔයාලට වැඩියෙන් වේදම් කරන්න පුළුවන් නම් මෙයාලගම තියෙන අනිත් ඩිවයිස් එකකට ඔයාලට ස්විච් වෙන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ තමයි Samsung M21 කියන ඩිවයිස් එක. කොහොම නමුත් මේක බජට් සෙග්මන්ට් එකට ආපු ඩිවයිස් එකක් හින්දා ලොකු කම්ප්ලේන් එකක් නැහැ. හැබැයි මෙයාලට දාන්න තිබ්බ AMOLED panel එකක්. ඒ වගේම තමයි මෙන්න මේ M11 device එකේ spec sheet එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 450 කියන chipset එක. ආසන්න වශයෙන් අවුරුදු 4ක් විතර පරණ chipset එකක් තියෙන්නේ. හැබැයි දැනටත් ලෝකේ entry level එකට ගන්න device වල අපිට මෙන්න මේ Snapdragon 450 බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක 3GB RAM එකක් වගේම 4GB RAM version එකක් මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම 32GB සහ 64GB වශයෙන් තමයි storage එක එන්නේ. කොහොමුණත් storage එක මදි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ SIM tray එකට තව SD card එකක් දාලා මේක expand කරගන්න. හැබැයි මම අර කලින් කිව්වා වගේ මේකේ තියෙන Snapdragon 450 හින්දා ඔයාලට සාමාන්‍යයෙන් ගොඩක් හොඳ mid range device එකක තියෙන performance නම් මේක බලා ගන්න බෑ. හැබැයි එහෙම කියලා හිතනවා නම් මේකේ game එකක් ගහන්න බෑ කියලා. එහෙම දෙයක් නැහැ. ඔයාලට සාමාන්‍යයෙන් PUBG උනත් HD වල තියෙන extreme setting එකට pay කරන්න පුළුවන්. හැබැයි lag වෙනවා. ඔයාලට ගොඩක් හොඳ PUBG experience එකක් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම smooth setting වලට දාලා තමයි play කරගන්න හම්බෙන්නේ.
අනිත් විශේෂම කාරණාව තමයි මේක Call of Duty වගේ ගේම් එකකත් medium setting වලින් play කරන්න පුළුවන්. ඒකෙදි ගොඩක් හොඳ balance experience එකක් ගන්න පුළුවන් වුණා. මොකද PUBG වල තියෙන extreme setting එකේදී තිබ්බ lag එක මට COD වල බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් එහෙම බලනකොට මේක දින chipset එක මේක දින RAM එකත් එක්ක සාපේක්ෂව ගොඩක් හොඳට perform කරා. ඉතින් ඒකින්ද මම හිතනවා රුපියල් 30000ට වඩා අඩු හින්දා මේක ගැන මට කිසිම complaint එකක් නැහැ. මොකද multitasking ඒ වගේම day to day use කරන social media වගේ දේවල් නම් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. කොහොම වුණත් average මට්ටමේ performance එකක් තමයි මෙන්න මේ M11 එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා latest Android 10 වගේම Samsung සමාගමේම OneUI 2.0. ඉතින් ඒකින්ද මේකේ තියෙන UI experience එක ගැන මට complaint එකක් නැහැ. මෙයාලගේ කොහොමත් OneUI 2.0 වල ගොඩක් smooth performance බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේකේ 3GB version එක ගත්තත් ඔයාලට UI experience එකේද නම් කිසිම lag වීමක් බලා ගන්න හම්බෙන්නේ නැති වෙයි. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ M11 එකේ කැමරා එක ගැන. මොකද මේක අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. ප්‍රධාන කැමරා විදියට මෙගාපික්සල් 13ක ප්‍රයිමරි ලෙන්ස් එකක් තියෙනවා. ඒ වගේම තමයි 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකක් වගේම තවත් 5 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මේකේ තියෙන ප්‍රයිමරි මෙගාපික්සල් 13න් කැප්චර් කරන ඉමේජ් වල නම් ගොඩක් හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳට එළිය තියෙන අවස්ථාවල low light performance නම් මම කිසිම වෙලාවක recommend කරන්නේ නැහැ. ගොඩක් noisy සහ පාවිච්චි කරන්න බැරි මට්ටමේ low light image තමයි capture වෙන්නේ. හැබැයි ගොඩක් හොඳට එළිය තියෙන අවස්ථාවල average එකක් විදියට ගත්තොත් ගොඩක් හොඳ performance තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ sample වල ගොඩක් හොඳ green colors රතු පාට සහ හොඳ dynamic range එකක් බලා ගන්න පුළුවන්. හැබැයි depth sensor එක කරා capture කරන portrait image වල නම් ගොඩක් හොඳ background separation එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම තමයි 5 megapixel ultra wide lens එකනොත් මෙයාලගම M21 එකට සාපේක්ෂව රේන්ජ් එක ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒකින්ද සාමාන්‍යයෙන් ගොඩක් හොඳ wide angle image capture කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම recommend කරනවා මේ device එක ගන්න නැතුව පුළුවන් නම් M21 එකට switch වෙන්න කියලා. හැබැයි මේ වගේ රුපියල් 30000ට වඩා අඩු device එකක් මිලදී ගන්න කෙනෙක් මම නම් හිතන්නේ නැහැ ගොඩක්ම කැමරා එකට focus කරනවා කියලා. කොහොම වුණත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ selfie කැමරාවත් මෙගාපික්සල් 8කින් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒකෙත් ඇවරේජ් මට්ටමේ රිසල්ට් එකක් තියෙනවා. ස්කින් ටෝන් එකෙත් මට කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. ගොඩක් හොඳ මට්ටම තියෙනවා. හැබැයි මේකෙත් ගොඩක් හොඳට එළිය දිනනවා නම් තමයි අපිට ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඕවර්ऑල් ගත්තොත් රුපියල් 30000ට වඩා අඩු ඩිවයිස් එකක තියෙන ඇවරේජ් කැමරා පර්ෆෝමන්ස් එකක් මෙන්න මේ Samsung M11 එකෙත් අපිට බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ Samsung Galaxy M11 එකේ මට සාපේක්ෂව ගොඩක් දේවල් අඩු මට්ටමක තිබ්බත් මේකේ මගේ හිත ගියේ ගොඩක් වැදගත්ම පොයින්ට් එක තමයි මේකේ තියෙන බැටරි එක. මොකද මේක අපිට මිලිඇම්පියර් 5000ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි බොක්ස් එකේ ඇතුලේ අපිට 15 වොට්ස් charger එකක් තියෙනවා. ආසන්න වශයෙන් පැය 2යි විනාඩි 15ක් යනවා 100%ක්ම charge වෙන්න. හැබැයි එකපාරක් charge කරගත්ත කියන්නේ අනිවාර්යයෙන්ම මේක දවස් එකමාරක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. එහෙම බලනකොට මේ වගේ price range එකකට තියෙන ගොඩක් හොඳ බැටරි capacity එකක් කියලා තමයි මගේ නම් අදහස. ඉතින් දැන් අහනවා නම් මෙන්න මේ Samsung Galaxy M11 කියන device එක suitable වෙන්නේ මොන වගේ පුද්ගලයන්ටද කියලා. මොකද මෙන්න මේ device එක ගොඩක් game ගහන කෙනෙක්ට නම් suitable වෙන්නේ නැහැ. මාත්‍රම මම recommend කරන්නෙත් නැහැ මේකේ තියෙන chipset එකත් එක්ක සාපේක්ෂව. ඒ වගේම ගොඩක් හොඳ camera setup එකක් බලාපොරොත්තු වෙන කෙනෙක්ටත් මම මේක recommend කරන්නේ නැහැ. හැබැයි මේ වගේ රුපියල් 30000ට වඩා අඩු device එකක් මිලදී ගන්න සාමාන්‍ය විදියට පාවිච්චි කරන කෙනෙක් කියලා අපි හැමෝම දන්නවනේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම දවස් එකමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන් බැටරි එකක්, average මට්ටමේ display එකක් සහ සාමාන්‍ය දවසක පාවිච්චි කරන multitasking, social media සහ පොඩි පොඩි games කීපයක් run කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ මෙන්න මේ Samsung M11 කියන device එක. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම මේ device එක මේ වෙනකොට ඔයාලා පාවිච්චි කරනවා ඇති. ඔයාලා පාවිච්චි කරන කෙනෙක් නම් මතක ඇති ඔයාලගේ experience එකත් පල්ලෙහාට comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ